කිව්වනම් යනවා. ඔව් අපේ සිවිල් ආර්සින්ද ගණන් හරි. හලෝ සනා උඹට දැන් ටිකක් හරි දැන් හිටගත්තා නම් කොට වෙන්න පුළුවන් මේ. මොන හරි දැන් ගන්න බැරි. ඒක තමයි. නෑ තව ටිකක් කරලා එන්න පුළුවන් එන්න පුළුවන්. පස් දැන් මොන නෑ අත ගන්න යන්නේ. එනවා දුවක්. ඒ කට්ටිය යන්න. මේ වගේ අල්ලන්න බෑන්න. ගලක් අය කතල ගන්න මේ සුද්ධගණේ තමයි දැන් මේ දැන් මුර අල්ලගන්න ඒක තමයි මේ හැබැයි මේ පස්සේ අල්ලගන්න මම චුට්ටක් පස්සට ගන්න කියන්නේ පොඩ්ඩක් ආයේ නෑ ගන්න ඕක අල්ලගනි වාහේ ඕම පස්සේ හරි පොඩ්ඩක් නෑ අයියේ අල්ලන්න බලන්න ආලා ඉක්මනට යන්න ඈ ඒ මචං අයියා කෝ සිග්නල් ටික කරලා ගනි සිග්නල් ටික කරලා ගනි. තව එන්න බෑ උඩාන්. එනවා සිග්නල් ටික කරලා ගනි දෙයියෝ. ඔය යන්න. මෙන් කෑගම හරියට. බා ඔය පොල්ලත් දාන්නකෝ. කට්ටිය යන්නේ ඈ. ආර දිනෝනේ. කපන්න ඕන. පොඩ්ඩක් දැම්මලා ආරියා. අනේ. තමෙල් මල්ලි එහෙම පොඩක් තද කරාංගෝ තියලා. කඩි කඩි වහින්න. ආයි වැටෙයිද නැහැ ඔය